හලෝ. මොකෝ කරේ? මොනා කරන්නද බං? උඹ එනකම් බලාන හිටියේ. උඹ නම් ඉතින් එනකම් බලන් හිඳි. වැඩේ තියෙන්නේ මචං. අද සල්ලි නෑ ඔය. මොකද කරන්න කියලා කල්පනා කළේ. නිකන් ඉඳලත් බෑ. බොන්නම ඕන බොන්නම ඕන. ඉඳපන්කෝ මං කියන්නේ. මොකද්ද බං ඒ? අපේ රොබා ඉන්නේ රොබා රොබා. උගේ දත ගලවමු. මොකෝ කියන්නේ? මගුලක් කතා කරමු. ඕකගෙන් දත ගලවන්න. පිස්සුද ඊට වඩා හොඳයි මේ ඉබ්බන්ගෙන් පිහාටුත් ගන්න පුළුවන්. පණ්ඩිත නොවි බලන් ඉඳපන්කෝ. මොකෝ මේ පැත්තේ? ආ වාඩි වාඩි වාඩි. ඉතින් මචං කොහොමද? උඹ එදා හම්බෙලා ඇවිල්ලා යන්නේ කියලා කිව්ව මතකද දන්නේ නෑ උඹට. උඹලට එම හරියක් මතක් වුණ එක ලොකු දෙයක්. ඔයා මතක් කරන්නේ නැතුව අපිට. සෙනසුරාදා නේ බං. මේ පොඩි අඩියක් පොඩියක් ගහලා ආතල් එකේ අද රෑ ගත කරන්න තමයි ආවේ උඹත් එක්ක. මේ ඔව් ඇත්තටම මේ මොනාහරි කරමු ඉතින් නේ. මේ තියෙන්නේ මචං පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අදට අදට අද හරියට අදට අදට මේ සල්ලි නෑ බෝයි මේ අදට නෑ සල්ලි. ඒකයි ප්‍රශ්නේ. ඒකයි ප්‍රශ්නේ. මොකෝ කියන්නේ මේ මොනවා හරි කරමුද ආයේ හෙට දෙනවා හොඳේ. ඔව් හෙට දෙනවා හෙට දෙනවා ඈ. ඔය තියෙන සල්ලියක් ගමන් මේ ලෝමන් නැතුව ඉන්නේ මම. අඩෝ අඩෝ මේ රොබා අයියා එහෙම කියන්න එපා බං. කාලෙකින් නේ හමු වුණේ. හිත මෙහා දෙනවා අනිවාර්යෙන්. කොහෙද බං මගේ ළඟ ඇති සල්ලියක් නෑ. උඹට සැකයි නේ. ඉන්න ඉන්න සැකය දුරු කරන්න. ආයි බොරු කියන්නේ නෑනේ හෙට නම් හෙට. මේ බලන්න. මේ තමයි කැක් එක. ලක්ෂයක් ලක්ෂයක්. දැන් මේ 30කට කලින් නේ හම්බුනේ. නැත්තම් මේ අද සෙනසුරාදා බැංකු 12ට වහනවනේ බං. නැත්තම් මේක මාරු කරන් බෝතලයක් කරන් බං උඹ බලන් ඉන්නේ හිටියේ. අපි හෙට දෙනවා. ඉතින් 10 වෙනකොට ගෙනල්ලා දෙන්න. මේ බලන්න කොරේ. ඒ වැඩ කරන්න ගෙන ආපු සල්ලි වගයක් ඇති. උඹට දෙන්න. හෙට ඔම ඉරිදනේ අනිද්දා අනිවාර්යෙන් චෙක් එක මාරු කරලා මට ගෙනත් දෙන්න. මම හෙට ඉරිදා. අනිවාර්යයෙන්ම රොබා. ඉක්මනටම ගිහිල්ලා අපි එහෙනම් බඩු අරන් එන්න. මචං රොබා උඹ ඇවිල්ලා එල්ල කිරි ඩෑල්ලයක් බං මේ මිනිස්සු කිව්වට මේ ළමා රැවුන් කියන ඉබ්බොන්ගෙන් පිහාටු ගන්න ලේසිලු. පිස්සුද බං සුපිරි ඩෑල්ලයක්. මගේ වචනේ විශ්වාස කරා. හරි. උඹ කිසිම සැකයක් තියාගන්න එපා. සඳුදා සල්ලි දෙනවා විතරක් නෙවෙයි. සුපිරි අඩියක් ගහමු මගේ ගානේ මගේ ගානේ. අනිවාර්යෙන් අනිවාර්යෙන් එහෙනම් සවුන්ඩ් සිස්ටම් අපි නේ. බඩුත් ඉවරයි නේද බං? ඒ අපි යන්නේ නේද බං? ආ මේ ඉන්නේ ඩබල. ආ භියංකර කෝ. මේ චෙක් එක තාම මාරුනේ නැද්ද? අවුරුද්දකුත් වෙලා දැන්. මේ නෑ රොබා මාර වැඩේනේ උනේ බං. ඉරිදා වැස්සනේ. පර්ස් එකයි මුළු සේරම තෙමිලා ගියා. බං චෙක් එක දිය වෙලා බං. නැත්තම් බොරු කියන මිනිස්සු නෙවෙයිනේ බං අපි. මොනව කරන්නද බං? මොන හරි කරමු මොන හරි. ගිහලා එන්න ඈ. Music.